fade to waste. And we tearing down this place off the liquor that we chase. Got some egos to the face, baby, I don't need no space. Coming closer for a taste, and I'll show you how I make everything just fade away. Cause she's like sex, drugs, cocaine, body so insane. Jealous of the clothing that she wears up on that tight frame. All game, no shame, baby came here to play. I feel like an addict cause she's sex, drugs, cocaine. හෙලෝ හැමෝටම ස්පයිඩර් රොබට් කෙනෙක් හදන වීඩියෝ සීරීස් එකේ 7 වෙනි වීඩියෝ එක තමයි මේක. මේකෙදි මම ඔයාලට කියලා දෙන්නේ ස්පයිඩර් රොබට් ගේ බේසික් කෝඩ් එක. මේ අප්ලෝඩ් කරන ආකාරය ගැන. පාර්ට් 6 එකේදී මම ඔයාලට කියලා දුන්නා ස්කේලින් කෝඩ් එක දාන විදිහ ගැන සර්වර් කෝඩ් එක. මේ ආකාරයට තියෙනවා. කෝඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න ආකාරයට මම කියලා දුන්නා. ඒ ෆෝල්ඩර් එකේම තියෙනවා ස්පයිඩර් ඕපන් v4 කියලා කෝඩ් එක. ඒක තමයි මුලින් බේසික් කෝඩ් එක ස්පයිඩර් රොබට් ගේ බේසික් කෝඩ් එක. ඒක අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මේ තියෙන්නේ කෝඩ් එක. මුලින්ම අපි කෝඩ් එක නිවැරදිද බලන්න ඕනේ. හරි ලකුණ ක්ලික් කරන්න. ඊට පස්සේ error එකක් එනවා library එකක් අඩුයි කියලා. අපි ඒ library එක add කරගමු. ඒ library එකත් එදා download කරගත්ත file එකේම තියෙනවා. මේ තියෙන library එක. මේක අපි තන ස්කෙච් වලට ගිහිල්ලා ස්කෙච් වල තියෙනවා include library කියලා. include library එකේ තියෙනවා add zip library කියලා. එතනින් යන්න ඕනේ. ඊට පස්සේ අපි download කරගත්ත file එකට යන්න ඕනේ. ඒක තියෙන මගේ desktop එකේ. දැන් තියෙනවා library එක click කරලා open කරන්න තියෙනවා. ඊට library එක add වුණා Arduino එකට. ආයෙ බලමු code එක නිවැරදිද කියලා. කෝඩ් එක ප්‍රශ්නයක් නැහැ. කෝඩ් එක නිවැරදි. ඊට පස්සේ අපි අප්ලෝඩ් කරන්න ඕනේ. අප්ලෝඩ් කරන්න කලින් ටූල් වලට ගිහිල්ලා පෝට් එකයි බෝඩ් එකයි තෝරන්න ඕනේ. බෝඩ් එකේ ඉන්නේ Arduino නේනෝ. පෝට් එක කම්පෝට් එක ඔයාලයි මැෂින් වල වෙනස් වෙන්න පුළුවන්. මගේ තියෙන නමේ මුලින්ම Arduino නේනෝ කියලා තෝරනවා. ඊට පස්සේ පෝට් එකේ ඉන්නේ කම්පෝට් 9 එක. ඒක හොයාගන්න තියෙන්නේ මයි කම්පියුටර් එකට right click කරලා manage යන්න. manage ගියන් පස්සේ තියෙනවා device manager. එකේ තියෙනවා ports කියලා. එතන තියෙනවා USB serial කියන port එක තමයි අලයන් මගේ config 9 එක. ඊට පස්සේ අපි board එක Arduino නේනෝ. processor type එකක් තෝරන්න ඕනේ. ඒක මම දාන්නේ all boot loader කියන atmel 320 type කියන එක. ඊට පස්සේ code එක upload කරන්න තියෙනවා. code එක upload කරනකොට spider robot on එකේ තියෙන්න ඕනේ. නැත්නම් upload දෙන්න තියෙන පුළුවන් සමහර වෙලාවට. හරි code එක upload වුණ ගමන් මේකේ දෙවිනිට අප්ලෝඩ් කරපු කෝඩ් එක විදියට ක්‍රියා කරන්න ගනී.
මේ කෝඩ් එකේදී තියෙන්නේ ස්ටෙප් 5ක් ඉදිරියට යන ස්ටෙප් 5ක් පිටිපසට ස්ටෙප් 5ක් වම් පැත්තට හැරෙනවා ස්ටෙප් 5ක් දකුණු පැත්තට හැරෙනවා ඊට පස්සේ තියෙන හෑන්ඩ් වේව් එක තියෙනවා ඊට පස්සේ අන්තිමට තියෙනවා පොඩි ඩාන්ස් එක ඒ ටික තමයි මූලික කෝඩ් එකේ තියෙන්නේ ස්පයිඩර් රොබට් කෙනෙක් හදන වීඩියෝ සීරීස් එකේ 7 වෙනි වීඩියෝ එක මේකෙදී සම්පූර්ණයෙන්ම මූලික විදියට කියන්නේ බේසික් ස්පයිඩර් රොබට් කෙනෙක් හදන විදිය මම ඔයාලට කියලා දුන්නා මේ වීඩියෝ සීරීස් එකේ තව වීඩියෝ දෙකයි තියෙන්නේ එකක් ඊළඟට අපි බ්ලූටූත් වලින් මේක ක්‍රියා කරන ආකාරය කියලා දෙනවා මොබයිල් ඇප් එකක් කරා ඊට පස්සේ තියෙනවා අල්ට්‍රාසොනික් සෙන්සර් එකක් යොදාගෙන ඔප්ටිකල් ඕල්ඩින් කියන්නේ බාධක මගහැරලා යන විදියටත් මේක හදනවා ඒ දෙකෙන් මේ වීඩියෝ සීරීස් එක ඉවරනවා ඒ දෙක මම වෙනින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා ඉවරලා තමයි අප්ලෝඩ් කරන්නේ මේක දිගට කරන් යන්නේ නැහැ දැන් මේක ගොඩක් කරපු නිසා ඒ දෙකත් මම ඉක්මනටම දාන්නම් මගේ නම සුරේෂ් චතුරංග මේ වීඩියෝ එක බලලා ඔයාලා හැමෝටම මේක ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අලුත් වීඩියෝ වලින් හමු වෙමු